Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගෙදර ඉතිරිලා තියෙන බිස්කට් කිහිපයක් එකතු කරලා ගොඩක් රසවත් අතුරුපසක් හදන්න හැටි කියලා දෙන්න. මේ ඩෙසර්ට් එක හදන්න අපිට බිත්තර බටර් මේ වගේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. මේ වෙලාවේ ඔයගොල්ලන් ගෙවල් ඉතිරිලා තියෙන දේවල් පාවිච්චි කරලා මේ ඩෙසර්ට් එක ගොඩක් රසට පහසුවෙන් ඒ කියන්නේ විනාඩි 10ක් වගේ අඩු කාලෙකින් හදන්න පුළුවන්. ඒ නිසා බලමු මේ පහසු රසවත් අතුරුපස කොහොමද හදන්නේ කියලා. මම ඩෙසර්ට් එක හදන්න පටන් ගන්න කලින් ඒක සෙට් කරගන්න භාජනය ලෑස්ති කරගන්නවා. ඔයාලට ගෙදර තියෙන වීදුරු ප්ලාස්ටික් එහෙම නැත්නම් ඇලුමිනියම් මේ වගේ ඕනෑම භාජනයක් අරගෙන මුලින්ම ඔයිල් ටිකක් ගාලා ඊළඟට මෙන්න මේ වගේ වැක්ස් පේපර් එකක් දෙපැත්තට දාගන්න. මේ විදිහට පාර්ච්මන්ට් පේපර් එකක් දාගත්තාම අපිට අපේ පුඩින් එක සෙට් වුණාම ගොඩක් පහසුවෙන් ගලවලා ගන්න පුළුවන්. ඊළඟට මම බිස්කට් ඩෙසර්ට් එක හදාගන්න බිස්කට් වර්ග 3ක් අරගෙන තියෙනවා මේ වෙලාවේ ගෙදර ඉතිරිලා තියෙන චොක්ලට් බිස්කට්, එංගුරු බිස්කට්, මාඩි බිස්කට් මේ තුන තමයි තියෙන්නේ ග්‍රෑම් 200ක් තියෙනවා. ඊළඟට මම මේ බිස්කට් ටික මේ විදිහට හොඳින් කඩා ගන්නවා. සමහරක් ඒවා හොඳින්ම කුඩු වෙන කඩා ගන්න. ඒ වගේම ලොකු පුංචි මේවායි කැලි හිටින්න හොඳින් කඩා ගන්න. ඉතින් ඔයා අද නම් මුල්වලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න විතර මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතුපත් subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් miss වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියා තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මේ තියෙන මම මේ විදිහට කඩාගත්ත බිස්කට් ටික. ඒ වගේ මේ වෙලාවේ ඔයගොල්ලන් ගෙදර කජු ටිකක් රටකජ ටිකක් මේ වගේ දෙයක් ඉතිරිලා තියෙනවා නම් ඒකත් බෙදලා එකතු කරගන්න පුළුවන්. මම කජු ටිකක් ඒ විදිහට එකතු කරගන්නවා. එකතු කරේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මම කරන්නේ මේ වගේ පෑන් එකක් අරගෙන ඒකට කිරිපිටි මේසඳ එකක් එකයි කාලක් වගේ එකතු කරගන්නවා. ඊළඟට මෙතෙන් තියෙන කුඩු කරගත්ත සීනි ග්‍රෑම් 60ක් වගේ සීනි කුඩු කරන්න අවශ්‍ය නැහැ. නිකම්ම ග්‍රෑම් 60ක් එකතු කරන්න. ඒ වගේම කොකෝවා පවුඩර් මේ සැන්දි එකයි කාලක් වගේ එකතු කරනවා. ග්‍රෑම් 25ක් වගේ ප්‍රමාණයක්. ඒත් එකම උණු වතුර මිලිලීටර් 100ක් එකතු කරනවා මේ විදිහට. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ඔයාලට මේ වෙලාවේ ගෙදර කොකෝ පවුඩර් නැත්නම් කෝපි ටිකක් එකතු කරගන්න. ඒකත් ගොඩක් රසවත්. ඊළඟට මම කරන්නේ මේක ලිපේ තේලා හොඳින් නටන තුරු රත් කරගන්නවා. මෙතෙන්ද කිරිපිටි සීනි කොකෝ පවුඩර් මේ හැමදේම හොඳින් මිශ්‍ර වෙලා හොඳින් දිය වෙන්න ඕනේ. මේ මට්ටම චොක්ලට් සිරප් මිශ්‍රණය ආවට පස්සේ මම ඒක ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් මම කරන්නේ චොක්ලට් සිරප් මිශ්‍රණය මේ විදිහට බිස්කට් මිශ්‍රණයට දාගන්නවා. මෙතෙන් චොක්ලට් සිරප් ඔක්කොම බිස්කට් එකට එකතු කරන්න එපා. මොකද සමහරට වැඩි වෙන්න පුළුවන් පාවිච්චි කරන බිස්කට් එක අනුව. ඒ නිසා ටිකක් ඉතිරි කරලා මේ විදිහට ටිකක් එකතු කරගන්න. ඊළඟට චොක්ලට් සිරප් සහ බිස්කට් එක මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මෙතෙන්ද අපි බිස්කට් මිශ්‍රණය මෙන්න මේ වගේ ටිකක් තද ගතියට ගුලියකට එන මට්ටමට තියෙන්න ඕනේ. ගොඩක් දිය ගතියට එන්න දෙන්න එපා. දැන් මම මේ බිස්කට් මිශ්‍රණය මේ විදිහට සෙට් කරගන්න භාජනයට දාගන්නවා. දාලා මේ විදිහට ටික ටික දාලා හොඳින් සමතලා කරගෙන ඉතිරි ටික දාන්නේ. මේ විදිහට මුලින් ඉඳලා මට්ටම් කරමින් හොඳින් එකතු කරන්න. එතකොට පුඩින් එක ලස්සනට අපිට හදා ගන්න පුළුවන්. ඊළඟට මේකේ මත පිට මේ වගේ හොඳින් මට්ටම් කරමින් ලස්සනට හදාගන්න. ඔයාලට මෙතන ස්පැචුලා එකක් නැත්නම් කෙසෙල් කොලයක් එහෙම නැත්නම් පාර්ච්මන්ට් පේපර් එකක් මේ ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ පුඩින් එකේ මත පිට හරිම ලස්සනට තියෙනවා කියලා. දැන් මම කරන්නේ මේ පුඩින් එක පැය භාගයක් වගේ ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. ඉතින් මෙතන පැය භාගයකින් පස්සේ ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත පුඩින් එක ඔයාලට පේන්නේ නැති මේකේ මත පිට ගොඩක් ලස්සනට තියෙනවා කියලා. ඔයාලට මේක මේ විදිහටම කන්න ගන්න පුළුවන්. මම හිතුවා මේකට චොක්ලට් ටිකක් දිය කරලා එකතු කරනවා කියලා. ඒකට මම චොක්ලට් ග්‍රෑම් 80ක් අරගෙන තියෙනවා කුකින් චොක්ලට්. ඒකට මම බටර් ග්‍රෑම් 20ක් වගේ එකතු කරලා හොඳින් දිය කරගන්නවා. මම මේක මයික්‍රෝවේව් එකේ දිය කරගන්නේ. මේක ඔයගොල්ලන්ට උණු වතුර භාජනයක් උඩින් තියලා දිය කරගන්නත් පුළුවන්. ඒ වගේ මේ පුඩින් එකට මේ චොක්ලට් ගණාශක අවශ්‍යම නැහැ. ඉතින් චොක්ලට් තියෙන කෙනෙක් තියෙනවා නම් එකතු කරගන්න. නැති කෙනෙක් මම මුලින් කිව්වා වගේ ඒ විදිහටම කැමට ගන්න. රසයේ වෙනසක් නැහැ. ඊළඟට මම පුඩින් එක උඩින් චොක්ලට් ගණාශක දාලා හොඳින් මට්ටම් කරගන්නවා. ඊළඟට මේ චොක්ලට් එක හොඳින් සෙට් වෙන්න මම තවත් විනාඩි 10ක් 15ක් ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. මෙතන මේ විදිහට සෙට් කරගත්ත මගේ පුඩින් එක දැන් මේක අපිට ගොඩක් පහසුවෙන් ගලවලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ පේනවා ඒක.
ඉතින් අපි මේ හදාගත්ත ඩිසර්ට් එක ඕගොල්ලන්ට තේබන වෙලාවට කේක් වගේ දෙයක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අතුරුපසක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන් පොඩින් එකක් විදිහට. ඔයාලට පේනදී හරිම හොඳින් සෙට් වෙලා තියෙනවා. අපිට මේ විදිහට කේක් එකක් විදිහට ගලවලා ගන්න පුළුවන් මට්ටමට තියෙනවා. ඊළඟට මම මේක ටිකක් ලස්සන කරගන්න කජු වලින් මේ විදිහට ගානිෂ් කරගන්නවා. මේ වගේ පාර්ච්මන්ට් පේපර් තීරු ටිකක් හපලා ඒක මේ විදිහට කේක් එක උඩින් තියලා ඒ අතරමැදට මේ වගේ කජු හරි මොනවාරි පුරව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනදී අපේ බිස්කට් පුඩින් එක එහෙම නැත්නම් බිස්කට් කේක් එක හරිම ලස්සන තියෙනවා කියලා. ඉතින් ඔයාලා දකින්නේ අපි ගොඩක් අඩු අමද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරේ. ගොඩක් අඩු පිරිවැයක් ගියේ. නමුත් මේකේ පෙනුම එහෙමයි කියලා නැහැ. ගොඩක් හොඳ රිච් පෙනුමක් තියෙනවා ඔයාලට පේනවා ඇති. අපිට දැන් මේක කේක් එකක් විදිහට ලස්සන කපා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඒ වගේම තමයි මේක ඇතුළ මම පෙන්නන්නම්. ඇතුළ හරිම ලස්සන තියෙනවා බතික් එකක් වගේ. මේක අපි එකතු කර බිස්කට් වර්ග තුනේ පාට තුන වෙන වෙනම අපිට හොයාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඉතින් අපි මේ බිස්කට් කේක් එකට බිස්කට් වර්ග කීපයක් එකතු කරපු නිසා මේකේ රස කීපයක් තියෙනවා. සමහරක් වෙලාවට ඉඟුරු රස එනවා, සමහරක් වෙලාවට චොක්ලට් රස එනවා, ඒ වගේම ක්‍රිස්පි නට් රස එනවා. ඒ නිසා මේක හරිම රසවත්. මේක කද්දිත් හොඳ මෘදු ගතියක් තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආසවෙ මේ රෙසිපි එකට අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.